අයිබෝන් අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකට තමයි ඔයාලා අද සුපුරුදුම එකතු වෙලා ඉන්නේ. ඕකේ අනුන් ඉතින් ඔන්න අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ use කරපු ස්මාර්ට්ෆෝන් එකක්. එහෙම නැත්නම් කවුරු හරි පාවිච්චි කරපු මොබයිල් එකක් ඔයා ගද්දි ඔයා ඒක බයි කරනවා නම් ඔයා විශේෂයෙන්ම සැලකිලිමත් යුතු කරුණු කිහිපයක් පිළිබඳව. ඉතින් මේක සාමාන්‍ය ස්මාර්ට්ෆෝන්ස් ගැන කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක්ට උනත් ඉතාමත්ම ලේසියෙන් අවබෝධ කරගන්න පුළුවන් කරුණු කිහිපයක්. ඉතින් මීට වඩා කරුණු තියෙනවා. නමුත් විශේෂම කාරණා කිහිපයක් ගැන තමයි මේ වීඩියෝ කතා කරන්නේ. වීඩියෝ ඉවරනකම් බලන්න. තාම subscribe කරලා නැත්නම් පළදී රතු පාට subscribe button එක click කරලා notification එක on කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් මුලින්ම කියන්න ඕනේ සමහරක් වෙලාවට අපි ෆෝන් එක බයි කරන්න නැද්දි යූස් ෆෝන් එකට යනවට වඩා බජට් ෆෝන් එකට යන එක හොඳයි කියලා හිතෙනවා. හිතන්න ඔයාලගේ රුපියල් 30000ක විතර මුදලක් තියෙනවා. මේකට ගැලපෙන බජට් ස්මාර්ට්ෆෝන්ස් ඔයාලගේ වෙළඳ පොලේ ගන්න තියෙනවා. හැබැයි ඔයාලට මේ ප්‍රයිස් රේන්ජ් එකට මිඩ් රේන්ජ් ෆෝන් එකක් හම්බ වෙනවා. හැබැයි ඒක යූස් කරපු එක. මෙන්න මෙතනදී ඔයා ස්විච් වෙන්නේ එක ගොඩක් වෙලාවට ඔයා try කරයි brand new එකට යන්න. brand new බජට් එකට යන්න උත්සාහ කරයි. නමුත් සමහරක් විට අපි හරියට මේ ෆෝන් එක බැලුවොත් අර යූස් කරපු ෆෝන් එක බැලුවොත් අපිට ඇත්තට මේක අරකට වඩා ගොඩාක් ෆීචර්ස් තියෙන්න පුළුවන්. ගොඩක් හොඳ ෆෝන් එකක් වෙන්න පුළුවන්. මෙන්න මේක කොහොමද තීරණය කරන්නේ? ගොඩක් සාධක තියෙනවා. මෙන්න මේ එක අපිට ඒක හරියම ෆෝන් එක හොඳම ෆෝන් එක මොකක්ද කියන එක තෝරගන්න අවස්ථාව තියෙනවා. මුලින්ම ෆෝන් එක ගත්තන් පස්සේ ඔයා සෙකන්ඩ් හෑන්ඩ් මොබයිල් ෆෝන් එකක් බයි කරන්නදී මේ ෆෝන් එක ගත්තන් පස්සේ ඔයා මේකේ appearance එක බලන්න. මේකේ physically ඔයාලට මේක damage වෙලා තියෙනවද කියලා ඉස්සෙල්ලා විශේෂයෙන් බලන්න උත්සාහ ගන්න ඕනේ. මොකද හේතුව පිටින් ගොඩාක් damage වෙලා තියෙන ෆෝන් එකක් නම් අනිවාර්යයෙන්ම ඒක පිට ගොඩාක් damage නම් ඇතුළෙත් ගොඩක් වෙලාවට hardware වලට damage වෙලා තියෙන්න පුළුවන්. ඒක නිසා විශේෂම කාරණේ ඔයා ෆෝන් එකක් second hand ෆෝන් එකක් buy කරද්දී පිටින් මුලින්ම බලන්න. ඔයාලට පේන විදිහට මේකේ damage වෙලාද, මේක කව එක ගලවලා වගේ දේවල් ඈත් වෙලාද, මේක කොහොමද පාවිච්චි කරලා තියෙන්නේ, කොච්චර මේක damage වෙලා තියෙන එක බලන්න. දෙවනි කාරණය විශේෂම කාරණයක් මේක ඔයාට මේකත් එක්ක බොක්ස් එක එනවද කියලා බලන්න. මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාට දෙද්දි කියනවා නම් බොක්ස් එක නැහැ කියලා. ඇත්තට මේ වගේ ස්මාර්ට්ෆෝන් එකක් රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද හේතුව බොහෝ දුරට ඒක සමහරවිට හොරකම් කරපු ෆෝන් එකක් වෙන්නත් පුළුවන් කාගෙන් හරි. ඉතින් ඒක නිසා මේ පිළිබඳව ගොඩාක්ම ලොකු අවධානයක් දෙන්න ඕනේ. ෆෝන් එක ගත්තන් පස්සේ මේකේ අපියරන්ස් එක කියන්නේ මේ පිට සම්පූර්ණ කොහොමද කියලා බලලා ෆිසිකල් මේක ඩැමේජ් වෙලාද කියලා බලනවත් එක්කම මේකත් එක්ක බොක්ස් එකක් එනවද කියලා විශේෂයෙන් බලන්න. බොක්ස් එකත් ඔයාලට දෙනවා නම් බොහෝ දුරට ඒ ෆෝන් එක බයි කරන එක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඊළඟ කාරණේ මේක ඔරිජිනල් ෆෝන් එකක්ද එහෙම නැත්නම් ෆේක් ෆෝන් එකක්ද කියන එක පිළිබඳවත් අපි අවධානය දෙන්න ඕනේ. මෙන්න මෙතනදී විශේෂයෙන්ම ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ඉමි නම්බර් එක සහ මේකේ බොක්ස් එකේ තියෙන ඉමි නම්බර් එකත් එක්ක මේක මැච් වෙනවද කියන එක බලන්න. මේක මැච් වෙනවා නම් ඊළඟට තියෙන්න ඕනේ ඔයා Google එකේ සර්ච් එකක් දාන්න ඉමි checker කියලා. මේ විදිහට සර්ච් එකක් දැම්මන් පස්සේ ඔයාගේ ෆෝන් එකේ ඉමි නම්බර් එක ඔයා Google එකේ සර්ච් කරලා බලන්න. ඒ ඉමි checker කියන සයිට් එක ඇතුලේ සර්ච් කරන්න. එතකොට ඔයාට ෆෝන් එකේ සම්පූර්ණ ඩීටේල්ස් ටික පෙන්නනවා නම් ඒ ෆෝන් එක ඔරිජිනල් ෆෝන් එකක්, මේක ෆේක් එකක් නෙමෙයි. ඉතින් මේ කාරණේ පිළිබඳව විශේෂම අවධානයක් දෙන්න. මොකද නැත්තම් ඔයා ෆේක් එකකට බොරු ෆෝන් එකකට අහු වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒකෙන් වැළකෙන්න ඔයාට ගොඩක් වෙලාවට මේක උදව් වෙයි. ඊළඟ කාරණේ දැන් ඔයා සම්පූර්ණ ෆෝන් එක ඔයා ගත්තා මේකේ අපියරන්ස් එක ප්‍රශ්නයක් නැහැ. බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ඒක හાર્ඩ්වෙයාර් වලට ලොකු ඩැමේජ් එකක් වෙලා නැහැ කියලා ඔයාලට පේනවා. ඒ වගේම ඒකේ බොක්ස් එකක් තියෙනවා. ඒකේ බොක්ස් එකේ තියෙන ඉමි නම්බර් එක සහ ෆෝන් එකේ තියෙන ඉමි නම්බර් එක සමාන ඉමි නම්බර්ස් දෙකක් තියෙන්නේ. ඒ වගේම මේක ඔයා Google එකේ චෙක් කරලා බැලුවම පස්සේ ඒකේ ෆෝන් එකේ සම්පූර්ණ ඩීටේල්ස් ආවා. ඒ කියන්නේ දැන් මේක සම්පූර්ණයෙන්ම හොඳ ෆෝන් එකක්. දැන් මේකේ සාමාන්‍ය අපි ගත්තොත් 125ක් විතර අපි මේ වෙද්දි ෆෝන් එක හොඳයි කියන එක අවබෝධයක් තියෙනවා. ඊළඟ කාරණේ කොච්චර මේක කොයි විදිහට හොඳ වුණත් ඊළඟ දේ තමයි අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරද්දී කොයි විදිහටද මේක perform කරන්න කියන එක පිළිබඳව. ඉතින් මෙන්න මෙතනදී විශේෂම තව කාරණයක් තියෙනවා. ඔයා ෆෝන් එක on කරලා ෆෝන් එක on කරපු ගමන් මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. ඒ ස්ක්‍රීන්ෂොට් එකේ ෆෝන් එකේ බැටරි percentage එක බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒක විශේෂම වැදගත් වෙනවා. ඔයාගේ ස්ක්‍රීන්ෂොට් එක ඔයා ගහගන්න, ඒක සේව් වෙයි. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ෆෝන් එකේ මේ වෙද්දි තියෙන ඔයාගේ ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරලා තියෙන heavy applications කීපයක් පාවිච්චි කරන එක. ඉතින් ඒක යූස් කරලා ෆෝන් එක ගන්න බොහෝ දුරට games වගේ දේවල් තියෙන්නත් පුළුවන්. ඒ වගේම ගොඩක් RAM එක වගේ දේවල් යන එක ගොඩක් පාවිච්චි වෙන applications කීපයක් දාලා බලන්න. ඒකත් එක්ක විනාඩි 10ක් 15ක් අඩුම තරමේ පැය භාගයක්වත් ඔයා මේක ටෙස්ට් කරලා බලන්න ඕනේ. ඒකත් එක ගත්තන් පස්සේ ඔයාගේ ෆ්ලෑෂ් ලයිට් එක ඔන් කරලා බලන්න ටික වෙලාවක් තියලා ඒ වගේම ෆෝන් එකේ බ්‍රයිට්නස් උපරිම ලෙවල් එකට දාලා තියන්න. ෆෝන් එක ගත්ත ගමන්ම
ඒ වගේම මේකේ කැමරාවට ගිහලා වීඩියෝ කොටස රෙකෝඩ් කරන ෆොටෝස් කීපයක් කැප්චර් කරන්න ඒ වගේම මම ඉස්සෙල්ලා කිව්වා වගේ heavy applications කීපයක් open කරලා බලන්න ඒව run කරලා බලන්න මෙන්න මේ දේවල් එක්ක කරලා සාමාන්‍යයෙන් පැය භාගයක් විතර එහෙම නැත්නම් ඔය වගේ ටික කාලයක් ඔයා බැලුවම පස්සේ ඔයා බලන්න ඔයාගේ දැන් තියෙන battery percentage එක කොහොමද කියලා ඒකත් එක්කවට ඇවරේජ් අයිඩියා එකක් ගන්න පුළුවන් මේ ෆෝන් එක ඔයාලට කොච්චර පාවිච්චි කරන්න පුළුවන්ද මේක හොඳ එකක්ද නරක එකක්ද මේකේ බැටරි එක ගැන ඔයාලට පොඩි දාලා අදහසක් ගන්න අවස්ථාවක් තියෙනවා මොකද හේතුව ඔයා ගොඩක් heavy user කෙනෙක් නම් ඔයා මේ ෆෝන් එක අරගෙන ඔයා මුලින් ෆෝන් එක on කරද්දි ස්ක්‍රීන්ෂොට් එක ගහද්දී එද්දි බැටරි ගන්න 97ක් තිබ්බා කියලා ඊළඟට ඔයා විනාඩි 10ක් 15ක් මේක වැඩ කරලා බලද්දි බැටරිය 60 ගණන් 70 ගණන් වගේ එච්චරකටම බහැලා නම් ඔයාලට තේරෙනවා මේකේ බැටරිය වැඩක්ම නැති එකක් මේකේ සයිකල්ස් ගොඩක් බහැලා තියෙන බැටරියක් තමයි මේකේ තියෙන්නේ. ඒක නිසා මතක තියාගන්න බැටරි කැපැසිටි එක බලනකොට වඩා විශේෂම කාරණේ ඔයා මේක පාවිච්චි කරලා බලන්න ඇවරේජ් අයිඩියා එකක් ගන්න පුළුවන් ඒ වාට අර heavy applications කියන දේවල් එක්ක බැලුවොත් මේක කොහොමද මේකේ perform කරන්න කියන එක ගැන. මෙන්න මේ කාරණා ගත්තන් පස්සේ විශේෂයෙන්ම ওই කාරණා ටික ඕනම කෙනෙක්ට අවබෝධ කරගන්න පුළුවන්. මේ දේවල් ටික ඉතාමත් සරල විදිහට මම කිව්වේ මේක ඕනම කෙනෙක්ට identify කරගෙන මේ විදිහට ඔයාගේ ෆෝන් එක පිළිබඳව check කරලා බලන්න පුළුවන්. ඔයා used phone එකක් ගන්නවා නම්. ඊළඟ කාරණේ විශේෂයෙන්ම කලබල වෙන්න හදන්න එපා. ෆෝන් එක ගන්න ඔයාට ඔයා මිලදී ගන්න. එතකොට ඔයා සල්ලි දීලා තමයි ෆෝන් එක ගන්න. ඒක නිසා එයාලා කියන දේවල් වලට වඩා ඔයා මේ දේවල් අහලා සමුත් ඔයාට අවශ්‍ය විදිහට ෆෝන් එක ඔයා ගන්න නිසා ඔයා හැම දෙයක්ම පිළිබඳව හොයලා බලන්න සහ ටිකක් වෙලාව අරගෙන ෆෝන් එකට අවධානය දෙන්න. මොකද නැත්නම් ඔයාට පස්සට පසුතැවෙන්න වෙයි. ඊළඟ කාරණේ මේක ඔයා සාමාන්‍යයෙන් මේකේ software පැත්ත බලනවා නම් මේකට මොනවාද updates එනවද ඒ updates එන එකක්ද තියෙන්නේ මේකේ chip එක ගැන බලන්න ඒක පිළිබඳව සාමාන්‍යයෙන් මේක මේ basic level එකේ ඉන්න කෙනෙක්ට නෙමෙයි මේ කියන්නේ ගොඩක් වෙලාවට මේකේ OS එකේ ගැන ගොඩක් අවධානයක් දෙන කෙනෙක් නම් මේ updates වලට ගොඩක් කැමති කෙනෙක් නම් මේ පිළිබඳව බලන්න මේකේ chip එක ඔයාලට පුළුවන් Google එකේ ගහලා බලන්න මේ phone එකේ specs එක ගත්තාම මේකේ තියෙන chipset එක පෙන්නනවා. ඒ chipset එකත් එක්ක ඒක බලන්න කොච්චර updates එනවද ඒක updates නවත්තපු phone එකක්ද මේ පිළිබඳවත් අවධානය දෙන්න. ඉතින් මේ කියපු කාරණා කිහිපය තුල මීට වඩා තව කාරණා තියෙනවා. නමුත් මේ කියපු කාරණා කිහිපය තුල ඔයාලට අනිවාර්යයෙන්ම ගොඩක්ම හොඳ smartphone එකක් use කරපු smartphone එකක් buy කරද්දී විශේෂයෙන්ම ගොඩක්ම වැදගත් වෙයි. ඉතින් මේක ගොඩක් වෙලාවට brand new smartphone එකක් ගද්දී උනත් මේක බලන්න පුළුවන් මේකේ සමහරක් සාධක. ඉතින් ඒ දේවල් බලන්න අවස්ථාව තියෙනවා. මේ තුලින් ඔයාට ඔයා ගන්න ස්මාර්ට්ෆෝන් එක use කරපු එකක් නා ඒක second hand phone එකක් නම් ගොඩක් වෙලාවට ඔයාට පස්සට පසුතැවෙන්නේ නැති විදිහට ඔයාට phone එක choose කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක තුල ටිකක් දික් වුණා. නමුත් ගොඩක් අවශ්‍යම කරුණු කිහිපයක් මම මේක තුල කතා කරා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම මේකට ඔයාගේ අදහසක් දාන්න සහ මේක නොදන්න යාළුවෙකුට දැනගන්න share කරන්න. වීඩියෝට කැමති නම් like කරන්න. අපිත් එක්ක තවත් මේ වගේ වීඩියෝස් වලට එකතු වෙන්න අවස්ථාවක් තියෙනවා. අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. අපි ඊළඟ වීඩියෝ එක හැමෝටම ජය වේවා.